ඉස්සෙල් බය YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව අදත් මගේ channel එකට තාමත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද episode එකේනත් මම ඔයාලට ගෙන එන්න හදන්නේ Aliexpress එකේ unboxing experience එකක්. ඉතින් මේක තමයි අද මගේ pack එක. Aliexpress එකෙන් තමයි මට මේක හම්බුනේ. දවස් 14කින් මේක හම්බුණා මට. එහෙනම් වෙඩි කතා නැතුව අපි මේක unpack කරලා බලමු. බලමුද මොනවද තියෙන items කියලා. එකක් මෙන්න මේක. එක මේක. තුන මෙන්න මේක. බලමු අපි මොකක්ද ඇතුළේ තියෙන්නේ කියලා. ඉතින් අද item තුන තමයි මේ තුන. මම මේ දෙක පළවෙනිම අයින් කරලා තියන්නම්. මුලින්ම මම මේකෙන් unboxing එක පටන් ගන්නවා. බලමු මේක මොකක්ද කියලා. මේක තමා මගේ පළවෙනි item එක අද 3-in-1 offer එකෙන් මම ගෙන්නපු. ඔයාලට පේනවා ඇති මේක තමා මගේ item එක candle holder එකක්. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති මේක මෙතන උඩ මේ තටු දෙක නැමිලා තියෙනවා. ඉතින් මං හිතනවා ඒක මට හදාගන්න පුළුවන් වෙයි කියලා. මම මේක මෙහෙම මේ විදිහට කරන්න. දෙවෙනි එකත් හරි අවුලක් වුණේ නැහැ. මේක තමයි මගේ පළවෙනි item එක අද 3-in-1 offer එකෙන් ගෙන්නපු පළවෙනි එක. ඉතින් මේක candle holder එකක්. ලස්සන ඇත්තට මම හිතුවා වගේ මේක ලස්සනට තියෙනවා. ඉතින් අපිට තියෙන්නේ මේකේ මෙන්න මෙතන අපේ කැන්ඩල් එක තියලා අර ලොකු කැන්ඩල් එකක් තමයි තියන්න ඕනේ. ඒක මෙතන සීට් කරා නම් හරි ගන්න සීට් වෙන්නේ මේක සෙන්ටිමීටර් එකක වගේ පොඩි කප් එකක් මේක තියලා තියෙනවා. ඉතින් මේකේ මැටීරියල් එක යකඩ තමයි මැටීරියල් එක. උඩින් gold plated වගේ තමයි තියෙන්නේ මේක. gold color කරලා. මේක ඇත්තටම ග්‍රෑම් 80ක් විතර මේක බරයි. ග්‍රෑම් 80ක් විතර බරයි. ඒ වගේම සෙන්ටිමීටර් 22ක් මේකේ උස දාලා තිබ්බා. ඉතින් ඇත්තටම ටේබල් එක තියන්න ලස්සන්ට පොඩි ලක්ෂරි ලුක් එකක් එක්ක මේක තියෙනවා. මේකේ ප්‍රයිස් එක ගත්තොත් එහෙනම් මේක රුපියල් 1904ක් වගේ ගාණක් තමයි දාලා තිබ්බේ. ඉතින් 1094ක්. ඒ වගේ ගාණක් තමයි දාලා තිබ්බේ. ඉතින් මේක මට රුපියල් 214කට මගේ 3-in-1 offer එකෙන් මට ගෙන්න ගන්න පුළුවන් වුණා. මේක නම් මම මෙතනින් තියන්න. ඉතින් මේක තමයි මගේ දෙවෙනි item එක අද 3-in-1 offer එකෙන් මට හම්බ වෙච්ච. බලමු මේක මොකක්ද කියලා. ඔයාලට පේනවා ඇති මේක පොඩි lamp එකක්. බලමු අපි අයින් කරලා. මෙන්න item එක. ඇත්තටම මේක නම් අපි හිතුවට වැඩිය මේක චූටි. මේක අතට අරගෙන බලද්දි මොකද මේක ටිකක් ලොකුවට අපි දැක්කා. ඒ වුණාට ඒක පොඩි ටයිනි ලුක් එකක් තියෙනවා ඒකේ. මේ දෙක අයින් කරන්න. ඉතින් මේක තමයි මගේ දෙවෙනි item එක. මේක පොඩි නිකන් ටේබල් ලැම්ප් එකක් විදිහට තමයි මේක. ඉතින් අර පොඩි ළමයින්ට පාවිච්චි කරන්න තමයි මේක දාලා තියෙන්නේ. මේකෙන් ලොකු වැඩක් නම් කරගන්න බෑ මට පේන විදිහට. බලමු ඒ වුණාට මේකේ මේක නිකන් පොඩි මැග්නට් එකක් තියෙන්නේ. මේක ට්‍රේ එක. එතකොට මේකෙන් මෙහෙම තිබ්බහම අපිට මේක මූව් කරන්න පුළුවන්. වැටෙන්නේ නැහැ. ප්ලාස්ටික් තමයි මේකේ මැටීරියල් එක. මේකේ ගාණ මට මතක විදිහට මේක දාලා තිබ්බ රුපියල් 2400 ගාණක් විතර. මේ අපි normally ගන්නවා නම්. නමුත් මට රුපියල් 214කට මේ item එක මගේ 3-in-1 offer එකකින් හින්දා ගන්න හැකියාවක් ලැබුණා. ඉතින් මේකේ මම දාලා තිබ්බ විදිහට මේකේ rechargeable battery එකක් තමයි තියෙන්නේ. බලමු මෙතන පොඩි නිකන් switch එකක් වගේ ගන්න තියෙන. ඒක වෙන්න ඕනේ switch එක. මම මේක on කරා. ඉතින් මේක තමයි මේකේ පේනවා. ඉතින් කරන්ට් එක ගිය වෙලාවකද නම් චුට්ටක් බලන්න ඕනේ මේකේ කොහොමද වෙන්නේ කියලා. මේක තමයි පේනවා. මේ පොඩි නැට්ටක් වගේ එකක් තියෙන එකත් කරකවන්න පුළුවන්. ඒ වගේම මේ අත් දෙකත් කරකවන්න පුළුවන්ද? ඔව් අත් දෙකක් වගේ නිකන් තියෙනවා. ඒ දෙකත් චුට්ටක් නිකන් කරකවන්න පුළුවන්.
මේක මම දැක්ක විදිහට මේක දාලා තිබ්බා මේක ෆෝන් හෝල්ඩ් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා මේ බට් මට තේරෙන්නේ නැහැ මේක කොහොමද ෆෝන් හෝල්ඩ් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා. මේක මේ ෆුල් රොටේටබල් මේ පේනවද දන්නව වලට ෆුලි රොටේට් කරන්න පුළුවන් මේක මේ විදිහට. මම හිතන්නේ මේක මෙන්න මේ විදිහට සෙට් කරලා තමයි මේක ෆෝන් හෝල්ඩ් එකක් විදිහට තියන්න පුළුවන් වෙන්නේ. මෙතන මේ පැත්තේ. ඉතින් මේක තමයිද මගේ දෙවෙනි අයිටම් එක රුපියල් 214කට තමයි මේකත් මම ගෙන්නුවේ. එහෙනම් ඔෆ් කරන්න මම මෙයාව. ඊළඟට අද මගේ 3-in-1 ඔෆර් එකෙන් හම්බෙච්ච තුන්වෙනි අයිටම් එක තමයි මේක. මගේ රේන් කෝට් එක. ඉතින් මේක මම ඔයාලට දකින්න ඇති මගේ කලින් වීඩියෝ එකත් මේක මම ඕපන් කරලා පෙන්නනවා. මම ඇත්තට මෙතනදී ඔයාලට කිව්වා මේක පාවිච්චි කරලා මම ඔයාලට කමෙන්ට්ස් කියන්නම් කියලා මේක කොහොමද මේක හොඳයිද නැද්ද කියලා. මේකත් සාමාන්‍යයෙන් ඔයාලා ගන්නවා රුපියල් 1200ක්. sorry 2200ක් වගේ ගාණක් වෙනවා. නමුත් මට අද මගේ 3-in-1 ඔෆර් එකෙන් මට රුපියල් 214ක මුදලකට මේකත් ගෙන්නන්න හැකියාවක් ලැබුණා. ඉතින් එදා එකම තමයි මම ඕඩර් කරේ. මොකද මම මේක මේ රේන් කෝට් එක දාගෙන හෙවි වැස්සක දෙපාරක් තුන් පාරක්ම ගියා. ඇත්තට මෙතනදී මට මගේ ඇඟට කිසිම වතුර බින්දුවක්වත් වැටුනේ නැහැ. මේක ඉතාමත් හොඳයි. මේක කියන්නේ අර ලොකු ඝනකම රෙද්දක් නොවුනට මේක ඇතුළට වතුර යන්නේ නැහැ. හැබැයි එකම මේ අවුල මම දැක්කේ මේකේ මැටීරියල් එක එච්චරම හයිය නෑ. මොකද මේ මගේ ඇතුළත් ඒක දෙපාරක් තුන් පාරක් විතර තැන් දෙකකින් මේ පොඩි නිකන් ගලවද්දී ඉරුණා. ඒ වගේම අර ඉස්සරහට නිකන් බටන්ස් වගේ තමයි තියෙන්නේ මෙතනින් මේ සෙට් කරන්න. ඉතින් ඒවා මේ ගලවද්දී පරිස්සමෙන් ගලවන්න ඕනේ. අර නිකන් අපි සාමාන්‍යයෙන් අල්ලන්න නැතුව හරියට ඒක ඇද්දොත් එහෙම ගැලවිලා යන්න පුළුවන් ඒක. නමුත් මේකේ ඕවරෝල් මට ලකුණු 10න් 10ක්ම දෙන්න පුළුවන්. මොකද මේකේ අපි පාවිච්චි කරන මේ ප්‍රයෝජනය ඇතරම මේකෙන් නොතෙමී යන්නනේ. ඉතින් මේකෙන් හොඳට නොතෙමී ඕන වැස්සක මේකෙන් යන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මම මේක අන්බොක්ස් කරලා නම් පෙන්වන්නේ නැහැ. මොකද ඉතින් මේක රෙද්දක් විදිහටම තියෙන හින්දා මේක මෙතන දිගාරින්නත් අමාරුයි. ඉතින් මට මේක ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන් හින්දා තමයි ඇත්තටම මම මේක පෙන්නුවේ අද රුපියල් 214කට ඔයාලා 3-in-1 ඕඩර් එකක් දානවා නම් මේ වගේ එකක් අනිවාර්යෙන් ගෙන්න ගන්න. මොකද ලංකාව රුපියල් 214කට මේ වගේ එකක් ගන්න හම්බ වෙන්නේ නැති හින්දා. ඉතින් වීඩියෝ ඉවර කරන්න කලින් මගේ රේටින් එක මේ අයිටම් තුනට කොහොමද කියලා මම ඔයාලට කියන්නම්. මේක මගේ පළවෙනි අයිටම් එක. ඉතින් මේකට මට ලකුණු 10න් 8ක් 9ක් වගේ අතර ගාණක් දෙන්න පුළුවන්. මොකද කාරණා දෙකක් හින්දා මට ලකුණු දෙකක් අඩු කරන්න වෙනවා. එකක් මේක ඔයාලා දකින්න ඇති අර එද්දි නැමිලා තිබ්බා මේක. අනිත් එක තමයි තාමත් මේක ඔයාලට පේනවා ඇති මේක හරියට අංශක 90ට මේක නැහැ. ඒ කියන්නේ මේක නැමිලා තියෙන්නේ. ඉතින් ඒ කාරණා දෙක ඇරුණු විට මේකේ අනිත් පෙනුමට නම් මම ඇත්තටම කැමති ලක්ෂර ලොක් එකක් තියෙනවා. ඒකෙන්ද ලකුණු 10න් 8ක් මම මේකට දෙනවා. ඊළඟට මගේ රේන් කෝට් එක මේකට නම් ලකුණු 10න් 9ක් දෙනවා. මොකද ඩියුරබිලිටි එක ගැන හිතලා එක ලකුණක් අඩු කරනවා. නමුත් මේකේ ප්‍රයෝජනය අතින් ගත්තොත් එහෙනම් මේක මේ රුපියල් 214ට ඉතාමත් වටිනවා. මොකද වතුර බින්දුවක්වත් අපිට වැස්සේදී එන්නේ නැහැ. ඕන ලොකු වැස්සක මේක දාගෙන යන්න පුළුවන්. 10න් 9ක් මේකට දෙනවා. ඉතින් මේක අනිත් එක මේක ඇත්තටම මම මේ ලස්සනට ගෙන්නුවේ. ඉතින් මේකෙන් ලොකු ප්‍රයෝජනයක් ගන්න කියලා නෙවෙයි. ඉතින් මේකටත් ලකුණු මට 10න් 9ක් විතර මේකටත් දෙන්න පුළුවන්. මොකද ඉතින් මේක දාගෙන වැඩ කරන්න නෙමෙයි ගෙන්නේ. මේක ලස්සනට තමයි ගෙන්නුවේ. එහෙනම් මම අදට මගේ රිවිව් එක අවසන් කරනවා. මගේ වීඩියෝස් හොඳයි නම් ලයික් එකක් දෙන්න. ඒ වගේම මගේ channel එකෙන් ගෙන content හොඳයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා ඉල්ලන ගමන් මම ගිහිල්ලා එන්න. මම SL Buyer